උණුසුම්පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. මෙන්න අපට දැන් වර්තා වූ තවත් උණුසුම්පුවක්. සම්මානනීය රංගන ශිල්පී දර්ශන් ධර්මරාජ්ගේ දේහය පසුගියදා බොරැල්ල ජයරත්න මල්ශාලාවේ බුහුමන් පිණිස තබා ගැනීමෙන් පසු ඔහුගේ උපන් ගමවන රක්වානට ගෙන ගිය අතර රක්වානයේදී ඊයේ සැඳෑවේ දහස් ගණනකගේ සෝසතුන් මැද ජීවිත රංග මඩලින් සමුගත්තා. රක්වාන කොටගලපාරේ පිහිටි නිවසේදී පවුලේ ආගමික චාරිත්‍ර සිදු කිරීමෙන් පසු රක්වාන පොදු ක්‍රීඩා පිටියට දහස් ගණනින් සිංහල දෙමළ මෙන්ම මුස්ලිම් ජනතාව එක්වී සිටියා. කලාකරුවන් වෙනුවෙන් රංගන ශිල්පී පාර්ලිමේන්තු මන්ත්‍රී උද්දික ප්‍රේමරත්න මහතා සහ සිනමා නිලි නිරංජනී ෂන්මුගදාස් මෙනවිය කතාබහවත්වනු ලැබුවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ සහ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස යන මන්ත්‍රීවරුන්ගේ ශෝක පණිවිඩද මෙහිදී දක්වා තිබුණා. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් ලෙසින් දැනගැනීමට අපගේ YouTube චැනලය subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.